කොහොමද සාදරයෙන් ආදරයෙන් පිළිගන්න SMF YouTube channel එකට. හරි බං, ඉතින් අද අපි ගහන්න යන්නේ McDonald horror game play එක තමයි. ඔයගොල්ලෝ ඉතින් ගොඩක් අය නම් දන්නේ නැතුව ඉතින් මේ ගේම් එක මේකේ ඉන්නවා බං, මේ McDonald වගේ යන් ජෝකර් කෙනෙක් ඉන්නවා. මේ ජෝකර්ගෙන් බේරිලා යන්න තමයි වෙන්නේ. මොකක් හරි පෙන්නුවා අපි ටක් ගාලා යමු මැක්ඩොනල්ඩ්. පට්ටනේ බං, ග්‍රැෆික් නම් පට්ට MB 70 ගණන් ගේම් ප්ලේ එකක් තමා. මෙන්න තියෙන යතුර. ඉතින් ඔයගොල්ලෝ බලන්න ඇති මම මේ කොහොමද ගැහුව ගමන් පොඩ්ඩක් මේකද මේ ගැහුව ගමන් කොහොමද එකපාරටම මේ තැන් එහෙම දන්නේ කියලා. මං ඉතින් ගේම් එක 10 පාරක් විතර ගහලා තියෙනවා. අන්න ඉන්නවා පොර. යනකන් ඉන්න ඕන බං, දොර අරගන්න ටක් ගාලා. හරි අරගමු. දොර ඇරියා ටක් ගාලා මේ පැත්තෙන් කැපිලා මෙතනට යමු. අර පෙන්නේ බං එතන එකක්. ඊට පස්සේ මෙන්න මේ කෑල්ල අරගන්න ඕන. මේ කෑල්ල අරගෙන මේක මැදට දාන්න ඕන. ඊට පස්සේ සලාද කොලෙත් අරන් ඒකත් බර්ගර් එකත් දාන්න ඕන. අපිට මේ බර්ගර් තුන හදන්න තමයි තියෙන්නේ. අන්න අර වෙනවා. ටක් ගාලා දුවන්න ඕන. ඌ ලේසි බං මේ ගේම් එක ගන්න. ඌ එන්නේ හිමින් එන්නේ අර. ටක් ගාලා අපි වැසිකිලි ගිහිල්ලා මෙන්න නම්බරේ. මේක මතක තියාගන්න ඕන පාස්වර්ඩ් එක. මේකේ මොනවද තියෙන්නේ? මේකේ ක්‍රෝබාර් එකක් තිබ්බා. අපි ටක් ගාලා මේක අරගෙන යමු. මෙන්න මෙයාට පොඩි වංගුවක් දාලා අපි ටක් ගාලා එළියට යමු. කො බං? නෑ එන්නේ. එනවා නේ. එන්න එන්න ඔය මෙහෙන් එන්න මෙහෙන් එන්න මෙහෙන් එන්න. එයා යනවා ෆ්‍රෙන්ඩ්ස්. ඇයි එන්නේ නැත්තේ? මේ එන්නේ. එන්නේ නැත්තේ ඉතින් ඉන්න. මං යනවා. ටක් ගාලා මේ ඩී කොටන් ටික කඩා ගන්න ඕන. දැන් ඉතින් ඔය සද්දෙට අරු වෙයි. ටක් ගාලා බර්ග් මොකද්ද මං මස් පෙත්තත් අරගෙන මේකට දාගමු. තාම එන ගමන් ටක් ගාලා කෝකන් අරගෙන නෑනේ. ඔයනේ පොරේ නෑ. මේක ටක් ගාලා අපිට ඉතින් ඔය වගේ හැංගෙන්න පුළුවන්. අස්සේ තෝර මෙයාට පේන්නේ නෑ. ග්‍රැනි වගේ තමයි. හැබැයි ග්‍රැනිට වැඩිය හිමින් තමයි මේකේ ඉන්නේ. හරි අනික ඌට අපි බලා ගන්න පුළුවන් සාමාන්‍ය මීටර පොඩි ප්‍රමාණයක් තමයි, සෙන්ටිමීටර් 10ක් නෑ, මීටර දෙකක් තුනක් වගේ තමයි ඌට පේන්නේ. ඊට පස්සේ ඌ හැරිලා යනවා. ඉන්නවද නෑනේ පොර නෑ. පොර ඉන්නවා, ඉන්නවා, පොර ඉන්නවා. අපි ෂේපෙට යමු. ෂේපෙට යමු. ෂේපෙට ටක් ගාලා මේක ගමු. දැක්කම පොර අපි ටක් ගාලා මෙතනින් තියලා ඔන්න යන්න ඕනේ නෑනේ. අපි ටක් ගාලා මෙන්න මේ දොර අරගමු. ඔය සද්දෙට දැන් ඕක එයි. ඔව් එනවා බං. ටක් ගාලා අයිස්ක්‍රීම් එක අරගෙන මෙන්න මෙතනින් තියමු. තියලා ඔව් එයිද? එන්න පොර එන. හරි. ටිප් එක නම් ඕෆ් කරලා දැම්මා. ටක් ගාලා මේ කෝඩ් එක ගමන් මං කිව්වනේ ඔයගොල්ලෝ මතක තියාගන්න කියලා. 3යි 7යි 8යි 5යි හරි. හරි වැරදිව ඒක නෙමෙයි. 1 3 8 7 5 මේකද? හරි බං ඉතින් ඒක තමයි. ඊළඟට ගන්න තියෙන්නේ හැමතැනම ලේ තියෙනවා බං. ආයි එනවා, ආයි එනවා, ආයි එනවා, ආයි එනවා, ආයි එනවා. මේ අල්ල ගන්නවත් බෑ. අපි ටක් ගාලා ලේ ටික කැපුවෝ. මොකද්ද ඔය ඉතින් කියන්න හිටියේ මේ මොකද්ද බං ඉතින් නිකන් තියෙන ලයික් බටන් එක නේ. ඕක බලන්න මොකද කම්මැලි වෙන්නේ? කම්මැලි වෙන්න එපා, ක්‍රෝක වෙන්න එපා, ලෝභ වෙන්න එපා. ඕක ඔබලා දාන්න. සමා වෙන්න ඉතින් ගොඩ කලින් මට වීඩියෝ එකක් දාන්න බැරි වුණා. මං ඉතින් පයිප් හෙඩ් තමා දාන්න හිටියේ. පයිප් හෙඩ් දාන්න බැරි වුණා. මේක තමා දාන්නේ. කොහොම හරි මං පයිප් හෙඩ් ගේ මේ ෆුල් ගේම් ප්ලේ එකක් දාන්නම්. පොඩ්ඩක් ඉතින් එළිය පිටේ සද්ද බද්ද එනවා. අපේ මල්ලි කෑ ගහනවා. ගණන් ගන්න එපා ඒවා. මේක හරි ටක් ගාලා ලස්සනට ගිහිල්ලා මෙන්න මේකට දාගමු කෑල්ලක්. නෙමෙයි මේක තියමු මෙතනින්. අන්න අන්න මේක ගමු. හරි ෂිට්. ඌ ඇල්ලුවා මාව. කමක් නෑ අපි ටක් ගාලා යන්. Where are you? Do you want to hide and seek? දෙන්න ඕන ගයිස් මුන්ට ඉතින් කෙලින්ම තෑන් තෑන් එතරම් බිම.. ඕ Go to your car. ටක් ගාලා අපි කාර් එකට යමු එහෙනම්. ඔයා ඔහෙට වෙලා ඉන්න. අපි ටක් ගාලා ගිහිල්ලා එන්නම්. ආවොත් දෙනවා ඉතින්. තෑන් තෑන්. තෑන් තෑන් ගාලා දෙයක් ඕනලු. කමක් නෑ අපි ටක් ගාලා කාර් එකට යමුකෝ. යන්න කිව්වනේ. හරි ඉතින් දැන් අවසානය මෙයාව අපිට හප්පන්න තමා තියෙන්නේ. ඔන්න ඔහොමයි ගේම් ප්ලේ එක ඉවර වෙන්නේ. පව් ගන් ඉතින් බෝම්බෙත් පුපුරමු. එහෙනම් ගොල්ලෝ තවත් සුපිරි වීඩියෝ එකකින් හම්බෙමු.